ආයුබෝවන් අද මම ඔයාලට onamakemak YouTube channel එක තුලින් කියලා දෙන්න හදන්නේ තිබ්බටු මැල්ලුමක් හදාගන්නේ කොහොමද කියලා. මේ තිබ්බටු අපි බලමු මොනි කරන්නේ මොනවද කියලා. තිබ්බටු ගන්න ඔයාලා මෙහෙම සුද්ධ කරලා නැටි ගලවලා හොදලා ගන්න. පොල් ඕනි කරනවා මැල්ලුමට. පොල් ටික කොටා ගන්න ඕනි. අවු මිරිස්, කරපිංචා, තක්කාලි, රම්පේ, උඹල කඩ, බීලුණු, සුදු ලුණු, තව ලුණු කුඩු, මිරිස් කුඩු, තුන පහ කුඩු, කහ කුඩු. ඔය ටික තමයි අපි ඕනි කරන්නේ. ඉස්සෙල්ලම අපි තිබ්බටු ටික තලා ගන්න ඕනි. අපි මේකට දාලා තිබ්බටු ටික තලා ගමු. ටිකෙන් ටික මේකට දාලා අපි තලා ගන්න හදන්නේ. ටික දාලා තලා ගමු. ඔයාලා මෙහෙම තිබ්බටු ටික තලා ගන්න. ඊට පස්සේ අපි දාගමු අවු මිරිස් ටික, රම්පේ, කරපිංච, තක්කාලි, බීලුණු ටික. ඊට පස්සේ අපි මේ සුදු ලුණුයි පොළුයි එකට තියලා තලා ගන්න ඕනි. කහ දා ගන්න. ලුණු කුඩු ටිකක් දමා ගන්න. ඊට පස්සේ අපි මිරිස් කුඩු දාගමු. අවු මිරිස් දාලා තියෙන හින්දා මිරිස් කුඩු පොඩ්ඩක් වගේ දා ගන්න. තුන පහ කුඩු ටිකක් දා ගන්න. අපි මේකට වතුර ටිකක් දාලා ලිපේ තියාගමු. එනම් මේක ලිපේ තියාගමු තැම්බෙන්න. අපි දැන් පොල් ටික තලා ගමු. සුදු ලුණු ටික ඉස්සෙල්ලා දා ගන්න. සුදු ලුණු ටික තලාගෙන ඉමු. ඊට පස්සේ අපි පොල් ටිකෙන් ටික දාලා තලා ගමු. ඔයාලට මෙහෙම තලා ගන්න බැරි නම් ඔයාලා බෙන්ඩර් කරලා ගන්න. මෙහෙම කොටා ගන්න පුළුවන් නම් මේක ගොඩාක් රසයි. මේ විනාඩි 3කට විතර පස්සේ අපි මේ ඉස්ම ටික හොඳට ටිකක් හිඳෙනකම් මේක තම්බ ගන්න ඕනි. ඊට පස්සේ තමයි අපි කොටාගත්ත පොල් ටික මේකට දාලා කලවම් කරන්නේ. අපි මේක තව ටිකක් තැම්බෙන්න තියමු. අපි මේක ටිකක් තැම්බුණාට පස්සේ කුරුඳු කුටු කැල් දෙකක් විතර එකතු කරගන්න. ඔයාලා ඉස්ම මේ ගන්න තියෙද්දි අර තලාගත්ත පොල් ටික ඒකට එකතු කරගන්න. පොල් ටික තැම්බෙනකන් ටික වෙලාවක් වහලා දෙන්න මේක. දැන් තිබ්බටු මැල්ලුම තැම්බිලා ඉවරයි. දැන් අපි මේක බාගමු.
දැන් අපේ තිබ්බොටු මැල්ලුම හදාගෙන ඉවරයි. ඔයාලත් මේ විදියට හදලා බලන්න ගෙදරදී. මගේ YouTube channel එක subscribe කරේ නැත්නම් subscribe කරලා තියාගන්න. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාලා ඔයාලගේ අදහස් පහලින් comment කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝ එකකින් නැවත හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්.